ඔයාලා හැමෝටම සාදරයෙන් පිළිගන්නවා තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් මේ අද මං ඔයාලට පෙන්වන්න අරගෙන ඇවිල්ලා තියෙන්නේ මගේ අලුත් වැඩේ. හරිද? ඉතින් ඔයාලට මේ පිටිපස්සෙන් පේන්නේ මම හදපු පොඩි කම්මලේ යකඩ රත් කරන උඹු. හරිද? ඉතින් මේ ඔයාලට පේනවනේ මෙතන ගින්දර දාලා තියෙන්නේ. ඔයාලට ඔතන පේන ගින්දර විදින වගේ පේනවා. පොල් කට අඟුරු දාලා තියෙන හින්දා තමයි මේ ඔය ගින්දර විදින්නේ. හරිද? නැත්තම් අපි මෙතන ගල් අඟුරු වගේ දාලා තිබ්බනම් අපිට හොඳට ගින්දර ගන්න තිබ්බ, ගින්දර ගන්න තිබ්බ කියන්නේ යකඩ රත් කරගන්න ලේසි ගල් අඟුරු තිබ්බනම්. අපි බලමු මේකේ මේ යකඩ කෑල්ල දාලා තිබ්බ රත් වෙලාද කියලා ඔයාලට පෙන්නන්න. මේ පොඩි කෑල්ල රත් වෙලා තියෙනවා ඔයාලට පේනවා අතන ඔය තියෙන රතු වෙලා. තලන්න තරම් මදි. හැබැයි මේ යකඩේ රත් වෙලා තියෙනවා. ඔයාලට පිටිපස්සේ කාඩ්බෝඩ් පෙට්ටිය පේන. අන්න ඒකෙන් තමයි මේකට මේ අපි හුලං, ඒ කියන්නේ මේ පිඹින්න ගන්නෙ. හරිද? මයින්හම වෙනුවට ඔතන දාලා තියෙන්නේ මේ කාඩ්බෝඩ් පෙට්ටියකට හයි කරපු ෆෑන් එක තියෙන මම ෆොටෝ එකක් පෙන්නන්නම්. හරිද? ඉතින් ඒකෙන් තමයි අපි මේ අඟුරු අවුල්ව ගන්නෙ.